ආයුබෝවන් දුවේ පුතේ අද අපි සාකච්ඡා කරන්නේ පෘථිවි සංයුතියේ ඊළඟ මාතෘකාව වන ජෛව ගෝලය පිළිබඳ. මොකක්ද මේ ජෛව ගෝලය කියන්නේ කියලා කතා කරලා බලමු. පෘථිවි ගෝලය මත ජීවීන්ගේ නිරන්තර ක්‍රියාකාරීත්වයේ පවතින කොටස ජෛව ගෝලය වෙනවා. එනම් පෘථිවියේ ජීවයේ පවතින ස්තරය මේ ජෛව ගෝලය විදිහට අපිට පෙන්වන්න පුළුවන් පුතේ. ජෛව ගෝලයේ ක්‍රියාකාරීත්වය සඳහා බලපාන සාධක දෙකක් තියෙනවා. එකක් තමයි පුතේ ජෛව සාධක, දෙක අජෛව සාධක. පළවෙනි එක මොකද්ද පුතේ? ජෛව සාධක, දෙක අජෛව සාධක. ජෛව සාධක විදිහට පුතේ අපිට ගන්න පුළුවන් ශාක, සතුන්, වියෝජකයන්. ඒ කියන්නේ අපිට ජෛව සාධක විදිහට ගන්න පුළුවන් පුතේ පණ තියෙන අය. දෙක අජෛව සාධක. අජෛව සාධක වලදී පුතේ සූර්යාලෝකය, පස, ජලය, දේශගුණයේ විදිහට අපිට පෙන්වා දෙන්න පුළුවන්. ඊළඟට අපි කතා කරනවා පුතේ ජෛව ගෝලයේ සීමා පිළිබඳ. ජෛව ගෝලයේ සීමා ප්‍රධාන වශයෙන් තියෙනවා පුතේ කොටස් තුනක්. එකක් තමයි ශිලා ගෝලය. ශිලා ගෝලයේදී කොහොමද ජෛව ගෝලයේ සීමා වෙන්නේ? ශිලා ගෝලයේදී ශාකවල මුල් විහිදෙන හා පාංශු ජීවීන් වෙසෙන කොටස ජෛව ගෝලයේ එහෙම නැත්නම් ශිලා ගෝලයේ යටතේ ජෛව ගෝලයේ සීමා වෙනවා. ජල ගෝලයේදී කොහොමද බලමු අපි ජෛව ගෝලයේ සීමා වෙන්නේ? ප්‍රභා සංශ්ලේෂණය සඳහා අවශ්‍ය හිරු එළිය ලැබෙන සාගර පතුල් සීමාව ජෛව ගෝලයේ සීමාව වෙනවා. වායු ගෝලයේ යටතේ බලමු පුතේ ජෛව ගෝලයේ සීමාව කොහොමද වෙන්නේ කියලා. වායු ගෝලයේදී පක්ෂීන් පියාසර කරන කැදලි සාධන සීමාව ජෛව ගෝලයේ සීමාව විදිහට අපිට පෙන් කරන්න පුළුවන්. එතකොට පුතේ ප්‍රධාන කොටස් තුනයි ශිලා ගෝලය, ජල ගෝලය, වායු ගෝලය විදිහට අපිට කොටස් තුනකින් ජෛව ගෝලයේ සීමා වෙනවා. ඊළඟ ස්ලයිඩ් එකේ අපිට පේනවා දුවේ පුතේ ඔයාලට ජෛව ගෝලයේ මිනිසාට බලපාන ආකාරය කොහොමද කියලා. පළවෙනි විදිහට අපිට කතා කරන්න පුළුවන් පුතේ සියලුම ජීවීන්ගේ පැවැත්ම රඳා පවතිනේ ජෛව ගෝලය මතයි. ජෛව ගෝලය තමයි පුතේ අපේ පැවැත්ම තියෙන්නේ. දෙක ප්‍රභා සංශ්ලේෂණය සහ ආහාර දාම ක්‍රියාවලී සිදු වෙන්නේ මේ ජෛව ගෝලය තුල. ලොව ජෛව භූ රසායනික චක්‍රයන්ගේ පැවැත්ම හා ක්‍රියාකාරීත්වය සිදු වෙන්නේද මේ ජෛව ගෝලය තුල. එතකොට ජෛව ගෝලය තමයි අපේ පැවැත්ම තියෙන්නේ. අපේ ආහාරය තියෙන්නේ මේ ආහාර අවශ්‍යතාවය සපයන්නේත් මේ ජෛව ගෝලය. එතකොට ජෛව ගෝලය තමයි මිනිසාට ගොඩාක් දායකත්වය ලබා දෙන්නේ. මිනිසාට පමණක් නෙවෙයි පුතේ සතුන්ට. ඊළඟට අපි කතා කරන පුතේ ජෛව ගෝලයේ මිනිසා සිදු කරන බලපෑම් මොනවද කියලා. අපි සාකච්ඡා කළා බලමු. ජෛව පද්ධතිය වලට හානි සිදු කිරීම. දෙක වගා කටයුතු නිසා පාංශු ඛාදනය සහ පස නිසරු වීම. තුන කෘෂි රසායනික ද්‍රව්‍ය භාවිතය නිසා ජලය සහ පස නිසරු වීම. හතර අවසාන වශයෙන් විවිධ ඉදිකිරීම් කටයුතු නිසා පරිසරයේ සමතුලිත බව බිඳ වැටීම. මේ කරුණු හතර තුලින් අපිට පේනවා පුතේ මිනිසා ජෛව ගෝලයට මොනතරම් බලපෑම් සිදු කරනවද, මොනතරම් ඒ බලපෑම් නිසා අපිට හානි සිදු වෙනවාද කියලා අපිට මේ තුලින් දැක ගන්නට පුළුවන් වෙනවා.